හෙල්ලෝ ගයිස් මේ පාර අපි වින්ටර් වැකේෂන් එකට ගියේ සෝල් වල තියෙන සුපිරි ලක්සරි හෝටල් එකකට. අපි ඇති වෙනකන් ගේම් ගැහුවා, ෆොටෝ ස්ටුඩියෝ එකකින් ෆොටෝස් ගත්තා, ඒ වගේම සුපිරි නයිට් ලයිෆ් එක්ස්පීරියන්ස් එකක් ගත්තා. තව රස කෑම ගොඩක් කෑවා. ගයිස් ඔයාලත් වීඩියෝ එක ඉවරනකම්ම බලන්න අපි ගත්ත එක්ස්පීරියන්ස් එක මොන වගේද කියලා. ගයිස් අපේ සෝල් වැකේෂන් එකේ අපි අද නවතින්න යන්නේ මේ ෆෙයාෆීල්ඩ් බයි මැරියට් කියන හෝටල් එකේ. එන්න යන්න අපි දැන් චෙක් ඉන් වෙන්න යන්නේ. කියලා බලමු මොන වගේද කියලා. මේ කාඩ් එක මෙතනට ස්කෑන් කරපුවම මේ ලිෆ්ට් එක එනවා. ගයිස් මේ තමයි අපේ ඊළඟ පැය 24ට හෝම් එක. ගයිස් මේ විදිහට තියෙන රූම් එක ඊට පස්සේ ගත්තාම view එක මේ විදිහට අපිට සෝල් බලා ගන්න පුළුවන් ඒරියා එක මේ විදිහට තමයි අපේ view එක තියෙන්නේ. පහළ මෙහෙම පාර තියෙනවා. ඊට පස්සේ මේ පැත්තෙන් බලනකොට මෙතනින් තියෙන ATS ට්‍රැක් එක තියෙනවා. ඊට පස්සේ මෙට්‍රෝ ට්‍රැක් එක තියෙනවා. මේ විදිහට තියෙන්නේ. ගයිස් අපි ඩබල් රූම් එකක් ගත්තේ 2 බෙඩ් එන විදිහට ට්වින් එකක්. ඊට පස්සේ මේ විදිහට අපිට TV එකක් දීලා තියෙනවා. මේකේ ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. ගෝ Netflix බලන්න ඒ හැමදේම තියෙනවා කිව්වා. ඊට පස්සේ මේ විදිහට තමයි රූම් එක තියෙන්නේ. මේක ඉතින් මේ සිටි හොටෙල් එකක් නිසා ගොඩක් ලොකු ඉඩක් මේ වගේ එන්නේ නැහැ නෝමලි. මේක 4 ස්ටාර් හොටෙල් එකක්. මැරියට් එක. ඊට පස්සේ මේ විදිහට වොෂ්රූම් එක තියෙනවා. සින්ක් එක එහෙම මෙතන දීලා තියෙනවා. ටවල්ස් තියෙනවා පහළ. මේ විදිහට මිරර් එක තියෙනවා. මේ විදිහට මිරර් එක තියෙනවා. ඊට අපිට තව මිරර් එකක් මේ පැත්තෙන් දීලා තියෙනවා. ගයිස් ඊට පස්සේ අපිට මෙතන ලොප එකක් දීලා තියෙනවා. සේෆ් එක. ඊට පස්සේ මෙතන කොෆි දීලා තියෙනවා. කොෆි කප් දීලා තියෙනවා. වොටර් බොටල්ස්, ඊට පස්සේ කෙටල් එක. එවනා ඉතින් නෝමල් හැම හොටෙල් එකම තියෙනවා. ඊට පස්සේ අපිට මෙතන මෙහෙම ෆ්‍රිජ් එක දීලා තියෙනවා. ෆ්‍රිජ් එක නම් මුකුත් නෑ. අපිට ඉතින් පුරවන්න වෙනවා ගෙනල්ලා. ඒක මම ඊට පස්සේ මෙතන තියෙනවා අපිට කබඩ්ස් ඒරියා එක වගේ මෙතනින් ස්ටෝරේජ් ඒරියා එකක් දීලා තියෙනවා. අපේ බෑග්ස් එහෙම දාගන්න. මේ විදිහට බෑග්ස් තියලා තියෙනවා. ගයිස් අපිට මේ විදිහට TV එක දීලා තියෙනවා. මෙතනින් පොඩි සිටිං ඒරියා සෝෆා එකක් දීලා තියෙනවා. ටේබල් එකක් දීලා තියෙනවා. මේ විදිහට Netflix එකේ ෆිල්ම් එකක් බලාගෙන අපිට පොඩ්ඩක් chill කරන්න පුළුවන් මෙතන. ගයිස් මේ විදිහට අපි ට්වින් බෙඩ්ස් විදිහට ගත්තේ අපි දෙන්නෙක් ඉන්න නිසා. බලමු. ඕ සැප. නයිස්. ෆ්‍රෙන්ඩ්ස් ඊළඟට අපි පොඩි වොෂ් එකක් එහෙම දාගෙන Netflix බලන්න සෙට් වුණා. ඊට පස්සේ එහෙමම රෙස්ට් එකේ ටික වෙලාවක් ඉඳලා පොඩි නැප් එකක් දැම්මා. ඊට පස්සේ නැප් එකක් දාලා නැගිටලා සිටි view එක දිහා බලාගෙන හොට් කොෆි එකක් දීවා. ගයිස් ඔයාලට පේනවද දන්නේ නැහැ සෝල් වල එහා කෙළවරටම මෙතන ඉඳලා බලන්න පුළුවන්. මාරම view එකක් තියෙන්නේ ගයිස්. දැන් ටික ටික රෑ වෙනකොට මෙතන ලයිට්ස් වැටෙනකොට මාර ෆීලින් එකක් දැනෙන්නේ. මේ පැත්තෙන් බලනකොට ට්‍රේන්ස් යනවා. KTX එක යනවා. normal train එක යනවා. එකත් මාරම එක්ස්පීරියන්ස් එකක් මෙතන තියෙන view එක. ගයිස් දැන් මම මෙතන පැය භාගයක් විතර බලාගෙන ඉන්නවා. කොච්චර බලන් හිටියත් එපා වෙන්නේ නැහැ. මාරම view එකක් තියෙන්නේ.
අනිවාර්යයෙන්ම එකපාරක් හරි එක්ස්පීරියන්ස් කරලා බලන්න ඕනි view එකක් මේක. අපි පොඩ්ඩක් හොටෙල් එකෙන් එළියට යන්න හදන්නේ. ගිහිල්ලා බලමු පහළ මොන වගේද කියලා. Guys, අපි යමු සුපිරි night life experience එකක් ගන්න. Guys, අපි ගිහිල්ලා බලමු ස්ට්‍රීට් එකේ ඉස්සරහා මොනවද තියෙන්නේ කියලා. බලන තැන්වල තියෙනවා රෙස්ටුරන්ට් එක එක වර්ග වලින් එක එක ಜಾති වලින් කන්න මොකෙන් කන්නද කියලා හිතා ගන්න බෑ. අපි වැළුවේ මොන හරි මේ පැක් කරගෙන රූම් එකට ගිහිල්ලා කන්න. මොකද මේ දැන් ගොඩක් රෑත් වෙලා තියෙන්නේ. අපි මේ ඉන්න ඒරියා එකට කියන්නේ මයොන්දන්පෝ කියලා. මම හිතන්නේ මම කිව්වා හරි නම. තනිකර ෆන් දාන්න තියෙන සුපිරි ඒරියා එකක්. Guys, අපි fried chicken තියෙන කඩයක් හොයන ගමන් ඉන්නේ. අපි ඉන්නේ මෙන්න මෙතන. කිට්ටුව තියෙනවා දෙක තුනක්ම ගිහිල්ලා බලමු. Guys, අපි chicken කඩයක් හොයාගත්තා. මේකේ take out තියෙනවා. ගිහිල්ලා බලමු මොනවද ගන්න තියෙන්නේ කියලා. කොහෙන් खाना है? मेन्यू कुछ है. देखो पान खाना है. पान दो खाना. दे कर्मे को खाना है. पान दे. අපි ෆ්‍රයිඩ් චිකන් ඕඩර් එක දැම්මා. දැන් චුට්ටක් වටේ ඇවිදලා බලන්න ඕනි මොනවද තියෙන්නේ කියලා. guys ෆොටෝ ස්ටුඩියෝ එකක් තියෙනවා. අපි පොඩ්ඩක් මේ ෆොටෝ එකක් ගහගන්න කියලා වැළුවේ ගිහිල්ලා. මෙතනට ගිහිල්ලා මනි එක්ස්චේන්ජ් එක තියෙනවා. guys මේ විදිහට මේකේ මේ ග්ලාසස් එහෙමත් තියෙනවා. අපිට කැමති එකක් දාලා ෆොටෝස් ගන්න පුළුවන්. මේ විදිහට තියෙනවා. මේ තියෙන්නේ කට්ටිය ඇවිල්ලා ගහුවා වගේ සාම්පල්ස් තියෙන්නේ. මේ වගේ ෆනි ෆොටෝස් ගන්න පුළුවන්. කට්ටිය කලින් ගහපු ෆොටෝස් තියෙන්නේ guys. මේ විදිහට හැඩ වෙලා අපිටත් යන්න තියෙන්නේ මේ වගේ. ඊට පස්සේ මෙතන තියෙනවා මේ මෙතනට මේ අපිට පේ කරන්න පුළුවන්. මෙතන තියෙන්නේ කැමරාව. ඊට පස්සේ ලයිට් තියෙනවා. මෙතන මේ අපිට තියෙනවා කරන විදිය ඔක්කොම ඉස්සර ටික දාලා ටච් පෑඩ් එක ක්ලික් කරුවාට පස්සේ අපෙන් අහනවා මේ මොන විදිහටද ඕනි කියලා. මේ අපි තොරමුකෝ මේක. හරි. ඊට පස්සේ මෙතනට මේ අදාළ ප්‍රයිසස් ආවා. මේකේ තියෙනවා මේ ඩිසයින් එක අනුව තමයි ඒක තීරණය වෙන්නේ. මල්ලිමයි මේක try කරලා බලමු. හැඩ වෙලා එන්න තියෙන්නේ. ඊට පස්සේ පොඩක් හැඩ වෙලා එන්නම් guys. පස්සේ try කරමු. guys මල්ලිමයි ලස්සනයිද? මේ තියෙන්නේ අපේ මතක සටහන. මේ ට්‍රිප් එක මතක් වෙන්න. nice experience guys. so nice. guys photo experience එකත් හරි. දැන් යන් අපි ගේම් එකක් ප්ලේ කරන්න. guys මේ තියෙන්නේ ගේම් සෙන්ටර් එක. game multiplex නම මේකේ.
මේකේ ඇතුලේ තියෙනවා guys අපි මේකට රීචාර්ජ් කරපුවම අපිට මේක මේ ප්ලේ කරන්න පුළුවන්. ඔයගොල්ලෝ හැමෝම දන්නවා මේක ලංකාවෙත් තියෙනවා. අපි try කරලා බලමු මොන වගේද කියලා. guys මෙතනට මේකට මේ චොනමක් දාපුවම මෙතනින් ප්ලේ කරන්න පුළුවන්. ටයිම් එක wow. You are the winner. Wow. One eternity later. Guys, Malli කැඩුවා. Malli serious තරම් ඉන්නේ guys. Polisi තරම් ඉන්නේ වැඩේ. අපි මේක try කරලා බලමු. මොකක්ද ගන්න toy එක? දාන්න මෙයාව ගමු. මෙයා ලස්සන. දාන්න බලන්න මල්ලි. චොරමත් දාන්න. guys බලමු අපි කොල්ලගේ වැඩ. බෑලා ඉන්නේ. වැඩක් බෑලා ඉන්නේ. මොකද්ද මේ? guys මේක නම් පිස්සුවක්. සල්ලි ටික ඔක්කොම ගන්න දන්නේ අපේ. කොහොම හරි ගමු. මල්ලි මේ පාර කොහොම හරි ගමු. අයින්ට යන්නේ නැහැ නේ. නෑනේ ටයිම් ගන්න. ඔය මට තව එක chance එකක් දෙන්න. 2000 years later. ආහුනේ. අතෙන් ගිහිල්ලා guys මම ගන්නවා මේ පාර. guys මේ පාර. අනිවාර්යෙන්ම ගන්නවා. කොහොම හරි ගන්නවා. Oh shit. මේක නම් හරියන වැඩක් නෙවෙයි. අපේ සල්ලි ටික ඔක්කොම ඉවර කරගන්නවා මේගොල්ලෝ. මාර ෆනි එක්ස්පීරියන්ස් එකක් හැබැයි. Oh my god! Yes. Guys, එකක් ගත්තා. Guys, අපි එකක් win කරා කොහොම හරි. අපේ ගේම් එක්ස්පීරියන්ස් එකත් ඉවර කරලා දැන් යනවා අපි චිකන් එක කලෙක්ට් කරන්න. අපි ඕඩර් එක දාලා ආවේ විනාඩි 20කින් එන්න කියලා කිව්වා. මේ දැන් විනාඩි 20 පැනලා ඉක්මනට යන්න ඕනේ. 감사합니다. 네, 수고하세요. guys, fried chicken එකත් ගත්තා. රූම් එකට ගිහලා බලමු මොන වගේද කියලා. රස වගේම පෙනුම කොහොමද කියලා බලමු ගිහලා. guys, අපි තව පීසා එකක් කන්න ඕනේ. පීසා එකත් අපි මේ පැක් කරගෙන අරන් යන්න ඕනේ. රූම් එකේ ඉඳන් කන්න තමයි අපි අයිඩියා කරේ. ෆිල්ම් එක බලන ගමන් chill වෙවි. එමෙයිට මේ කන්න පුළුවන් ඒක නිසා. guys ගොඩක්ම ඉන්නේ කොරියන් අය. මේ ඒරියා එකේ ගොඩක් මේ ෆොරිනර්ස්ලා අඩුයි. දැක්කේම නැත්තරම්. අද අඩුයි දන්නේ නැහැ. කියනකොට මේ කෙනෙක් යනවා. එයා විතර. පීසා ෂොප් එකකුත් තියෙනවා මෙතන. ये गाइस මෙතන මේ බ්‍රෑන්ඩඩ් පීසා ෂොප් එකක් නම් නෙවෙයි. මෙතන මේ කට්ටිය ගොඩක් ඉන්නේ ඉඳ මං හිතන්නේ පීසා රස ඇති. කාලම තමයි බලන්න වෙන්නේ. गाइस පීසා එකක් ගත්තා. දැන් අපි යන්නේ කෙලින්ම හොටෙල් එකට.
හොටෙල් එකේදී හම්බෙමු අපි. ගයිස් මේ තියන්නේ අපේ ඩිනර් එක. අපි ගත්ත පීසා එක. වව්. රස පාටයි ගයිස්. වව්. චීස් බේරෙනවා. ඉන්නකින් කම්පැනි බ්‍රෑන්ඩ් එකෙන් ගත්තේ අපි. අපි ගත්ත මැරිනේට් කරපු මේ චිකන් එකයි නෝමල් එකයි. ගයිස් එහෙනම් අපි අපේ මීල් එක එන්ජොයි කරනවා. එහෙනම් අපි හෙට හම්බෙමු. හෙට දවස කොහොමද ගෙවෙන්නේ කියලා බලන්න. good morning යාළුවනේ. මේ තමයි අපේ රූම් එකට ලැබුණු morning view එක. උදේ නිසා වාහන නම් එච්චර නැහැ. අපි ඉක්මනට ලෑස්ති වෙලා බ්‍රෙක්ෆාස්ට් එක ගන්න ගියා. අපි ගත්තේ BB පැකේජ් එක නිසා අපිට බ්‍රෙක්ෆාස්ට් එක ඉන්ක්ලූඩ් වෙලා තිබුණා. අපි ගිහිල්ලා බලමු මොනවද අපිට කන්න තියෙන්නේ කියලා. මෙතන හැම් තියෙනවා, කඩල තියෙනවා, ඊපස්සේ බීන්ස් තියෙනවා. ගයිස් බ්‍රෙක්ෆාස්ට් එක නිසා හැම ලොකු වැරයිටි එකක් නැහැ. මේ බුෆේ සිස්ටම් එකක් තියෙන අපිට බෙදාගෙන කන්න. ඊපස් තියෙනවා ඔරෙන්ජ් ජූස්, ඇපල් ජූස්, ඊපස්සේ මිල්ක්. ඊට තියෙනවා සීරියල් ගන්න තියෙනවා. සීරියල් තියෙනවා, බනිස් වර්ග තියෙනවා. ඊපස්සේ බ්‍රෙක්ෆාස්ට් බ්‍රෙඩ් එක තියෙනවා. ඉතින් දිනා කැමති නම් ටෝස්ට් කරන් කන්නත් පුළුවන්. ඊපස්සේ මෙතනත් ආයේ බ්‍රෙඩ් තියෙනවා. බේකන් තියෙනවා, බ්‍රොකොලි තියෙනවා. මෙතන පැස්ටා තියෙනවා. ස්ක්‍රැම්බල්ඩ් එග්ස් තියෙනවා. ෆ්‍රයිඩ් රයිස් එක. මෙතන බ්‍රොඩ්ස් තියෙනවා ගයිස්. මෙතන සැලඩ්ස්. අපි නම් try කරලා බලමු. මේක තමයි අපේ view එක. ගයිස් අපි ගෙදර යන්න හදන්නේ. දැන් හොටෙල් එකෙන් අපි චෙක් අවුට් වෙනවා. මෙච්චරලා වීඩියෝ එක බැලුවට ගොඩක් ස්තුතියි ඔයාලට. එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. ජය වේවා. අන්‍යම්. We need to check out. Thank you.